හයි ටෙක්ලවස් ඔයාලා මේකලා ඉන්නේ ඔෂරෙක් YouTube channel එකත් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් අද වෙනින් අපි කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකෙන් කොහොමද HTML කෝඩ් කරන්නේ කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව යමුකෝ වීඩියෝ එකට කලින් මතක් කරගන්න අපේ channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු අද වීඩියෝ එකට. හරි දැන් බලමු එහෙනම් කොහොමද මුලින්ම ඔයාගේ app එක install කරගන්නේ කියලා. ඔයා මුලින්ම Google Play Store open කරගන්න. දැන් මම Google Play Store මම මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට home page එකේ මේකේ log වෙයි. ඊට පස්සේ මෙතන search කරන්න ඕනේ HTML sorry ඊගොඩනේ HTML editor මේ වගේ පොඩි ඊරක් ඊට පස්සේ ඔයාලට මෙතන උඩින්ම පෙන්න HTML CSS and JS අන්න එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පෙන්නයි මෙන්න මේ රතු පාටින් උඩ මේක මෙන්න මේ රතු පාට ලෝගෝ එකක් තියෙන මෙන්න මේක මෙන්න මේ ඇප් එකට පෙන්නයි. මේක ඔයා ඉන්ස්ටෝල් කරගන්න. ඔයාලට මේකේ කෝඩ් කරන්න පුළුවන් CSS තව JavaScript ඒක දැන් අපි අපේ Play Store කතා කරන්නේ නෑ. හැබැයි මේක අපිට ඉස්සරහට වෙබ්සයිට් එක හදනවන CSS සහ JavaScript කියනකොට වැදගත් වෙන දේ තමයි මේ HTML කෝඩින් වල. හරි. දැන් මම මුලින්ම මේක ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගන්න. දැන්ටත් මම මේක ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම ආන්ස්ටෝල් කරලා ඉන්ස්ටෝල් කරගන්න යන්නේ නෑ. ඔයාලා මේක දැන් ඉන්ස්ටෝල් කරගෙන මේක ඕපන් කරගන්න. මෙන්න මේ විදිහට මම මේක ඕපන් කරගන්නවා. හරි ඊට වෙල්කම් පේජ් එක මෙන්න මේ විදිහට වෙනවා. this is an example web page blah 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 කියලා තියෙනවා. අර ඊට පස්සේ ආර මෙතන මේ pencil එක icon එකක් තියෙන්නේ. අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ ආර පේන ඇති මෙන්න මේ තමයි අපේ edit එක. මම පොඩි example code එකක් ඔයාලට කරලා පෙන්නන්නම් මේකෙත්. ඔයාලට පේනද මේ තියෙන අපි link style අපි දැන්ට මේවා අපේ channel එකේ කතා කරලා තියෙන මේ ගොඩක් ඒවා. මම මේක ඔක්කොම close කරගන්නවා. හරි මේක අපිට ඔක්කොම sorry එකපාරට මේක කරන්න බැරි දන්නේ බලමු ටිකක් එක්ක සිලෙක්ට් බෑ එහෙම කරන්න බෑ හරි දැන් මම ඔයාලට මේක බේසික් ටික සාමාන්‍ය කියලා දෙන්නම්කෝ නෑ අපි වෙල්කම් එක නැතුව මෙතෙන් අලුත් එකක් හදාගමු අපිට පුළුවන් අලුත් එකක් හදන්නේ ඔයාලට මේ අලුත් එකක් හදන්න ඕන නම් මෙතන මේ ඉරි කැල්ලක් තියෙන්නේ ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මෙතන new කියලා තියෙයි. ඊට පස්සේ මෙතන ඔයාලට HTML CSS ද JavaScript කියලා අහනවා. මෙතන HTML ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන නමක් දෙන්න පුළුවන්. අපේ channel එකේ නම දෙනවා මේකට. channel එකේ නම දීලා මෙතන ඔයාලට ඕන path එක දෙන්න පුළුවන්. මේ විදිහට app set කරන්නව මේක අලිය දෙන්න. හරි දැන් මම තැනක් select කරනවා මේකට. මම my files වල මේකට දෙනවා. ඔව් my files වල අප්ලෝඩ් නැහැ. හරි select කියන එක ක්ලික් කරලා මෙතන මේ create කියලා තියෙන්නේ රතු වලින් අන්න එක ක්ලික් කරන්න. හරි යාලේ. මෙන්න මේ sorry මෙන්න මෙතන හරි දැන්නේ හරි පොඩි අපිට පොඩි වැරද්දක් වුණා. හරි දැන් මම මෙහෙම අප් වුණාට පස්සේ මෙතන create කියන එක ක්ලික් කරන්න. ඊපස්සේ මෙහෙම එකක් ආයි. මෙන්න මේ රතු පාටින් තියෙන allow files access කියලා අන්න එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ආර මේ අපේ web code කියලා app එකේ නම තියෙන්නේ. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මේ ටික් එක දාන්න. ටික් එක දාලා මේකෙන් back වෙන්න. back වුණා. දැන් ආයෙත් create කියන බටන් එක ක්ලික් කරන්න. හරි මේ තියෙන අපිට දැන් අතර තියෙන example code එක මේගොල්ලෝ මම මෙන්න මේක delete කරගන්නම්කෝ වැඩේ කියන්න හරි දැන් මම ඔයාලට මේක basic keys ටික කියලා දෙන්න. ඔයාලට මේකෙන් මෙන්න මේ ඔයාලට පේනවනේ මෙන්න මේකෙන් ඔයාලට පුළුවන් back වෙන්න. ඒ කියන්නේ undo කරන්න. මේකේ redo උංගක් හරි ඉස්සරහට ස්ටෙප් එක පිටිපස්සට යන්න. අපි මෙන්න මේ බ්‍රැකට්ස් දාද්දි දැන් අපේ මේ ෆෝන් කීබෝඩ් එකේ මේ බ්‍රැකට්ස් නැහැනේ. ඒකට අපිට මෙන්න මේ බ්‍රැකට්ස් යූස් කරන්න පුළුවන්. අර පේනවානේ මේක උඩට යටට කියන්නේ මොකක්ද ඒ කියන්නේ අර අපේ ඇරෝ කීස් තියෙන්නේ.
අන්නේ arrow keys වගේ තමයි මේක වැඩ කරන්නේ. අපේ කම්පියුටරේ arrow keys තියෙන්නේ. අන්න ඒ වගේ තමයි මේක වැඩ කරන්නේ. මේ තියෙන උඩට යටට. ඊට පස්සේ මේ තියෙන home end. ඊට පස්සේ මේ තියෙන මේ විදිහට කම්පියුටරේ තියෙන brackets. මේ තියෙන අර brackets. ඊට පස්සේ මේ තියෙන comma semicolon. අන්න ඒ ටික තමයි මෙතන මේ විදිහට ප්‍රධාන ආකාරයෙන් තියෙන්නේ. ඊට පස්සේ අපි කෝඩ් එක කොහොමද බලමු මේක අපි කෝඩ් එකේ කරලා මේකේ ප්‍රීවියු එක බලන්නේ. දැන් අපි ඒක බලන්න තමයි යන්නේ. ඔයාලට මෙතන උඩ පේනවා නිකන් පෝස්ට් අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එකක් වෙනවා. hello world කියලා දුන්නා. දැන් අපි අර example එකට වගේ දාපු brackets ටිකක් මෙතන වැටලා තියෙනවා. හරි කොහොම හරි අපේ එඩිටර් සුපිරියට වැඩ කරනවා. ඔයාලට මේක විතරක් නෙමෙයි ඔයාලට පේනවාද මේ ටැබ්ස් බෙදලා තියෙන්නේ මේ දෙක. ඔයාලට ලේසියෙන් ඉන්නස් බලන්න පුළුවන්. මෙතනින් දැන් ඔයාලට ටැබ් එකට ක්ලික් කරන්න ඕනේ නැත්තම් මේ පැන්සල් එක ක්ලික් කරලා එඩිට් කියන එකට යන්න පුළුවන්. බැරිලා මේ ටැබ් එක ක්ලෝස් වුණා. ඔයා මේක ආයෙ ඕපන් කරලා එඩිට් කියන එකට යන්න පුළුවන්. හරි. මේක ඉතින් තව ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා. මේක තව ටර්මිනල් එකක් තියෙනවා. තව මේක ෆයිල් සේව් වෙන විදිහට ස්ටයිල් එකක් විදිහට ප්‍රොජෙක්ට්ස් මේ විදිහට ගොඩක්. හරි ඉතින් ඔන්න අද වීඩියෝ එක ඉවරයි. ඔයා වීඩියෝ එක අඳුරෙන් බලනකොට ගොඩක් ස්තුතියි. ඒ විතරක් නෙමෙයි මම ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරනවා PC කෝඩ් HTML කෝඩ් කරනවා නම් ෆෝන් එකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි සමහර කාර්ය තියෙනවා ෆෝන් එකේ කරන්න බැරි. ඒ නිසා PC එක තියෙනවනම් හොඳයි. ඔයාලා PC එක නැත්තම් කමන්න නැහැ. ෆෝන් එකේ දැන්ට ප්‍රැක්ටිස් වෙලා අපි PC එකට යන්න. හරි ඉතින් ඔන්න මෙතනින් වීඩියෝ එක අපි නවත්තනවා. ඔයා අපේ channel එක subscribe කරන්න නැත්නම් channel එක subscribe කරන්න. එන මේ වගේ වීඩියෝ තවත් අලුතින් අපි හදන් ඉන්න. එතකන් ඔයාලා හැමෝටම එන සුබම සුබ දවසක්.